ටෙක්නික් යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. OPPO සමාගම විසින් මෑතකදී අනුලා තිබු F series එකේ අලුත්ම ස්මාර්ට්ෆෝන් එකක් වන OPPO F17 Pro ෆෝන් එක තමයි අද මේ විදිහට ඔයාලට මම අරගෙන අවිල්ලා තියෙන්නේ. බොක්ස් එකේ ඉදිරිපස ඉහළින් OPPO logo එක සහ 8GB RAM 128GB internal memory එක ගැන මේ විදිහට සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ දෙපස OPPO logo සහ ICC logos මේ විදිහට මේගොල්ලෝ ඩිස්ප්ලේ කරලා තියෙනවා. බොක්ස් එකේ පිටිපස්ස quick specification එකක් මේ විදිහට මේගොල්ලෝ දීලා තියෙනවා. OPPO ලා සඳහන් කරන විදිහට 7.48 ultra slim body එකක් තමයි මේ ෆෝන් එකට මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩාක් slim body එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. 6.43 super AMOLED display එකකින් සමන්විතයි මේ ෆෝන් එක. OPPO ලාගේ special technology එක වන 30 watt wall flash charging ගැන කතා කරලා තියෙනවා. fingerprint එක ගැන කතා කළොත් in display fingerprint එකක් තමයි මේ ෆෝන් එකට මේගොල්ලෝ දීලා තියෙන්නේ. මේන් OS එක විතර Android ගන්නවා කියලා සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව ඕගොල්ලෝ නිතර භාවිතා කරන Google Apps මේක ලේසියෙන් access කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. ෆෝන් එකේ කලර් එක ගත්තොත් මේ ෆෝන් එකේ කලර් එක වෙන්නේ Magic Blue කියන කලර් එක. ඊට අමතරව පහලින් email address එක මේකට සඳහන් කරලා තියෙනවා. මෙතනත් මේගොල්ලෝ විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා 8GB RAM 128GB internal memory එක ගැන. ඊට අමතරව මේකට support කරන network කීපයක් මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. ස්පෙෂලි මේක 2020 4 චෙක් අවුට් කරපු ෆෝන් එකක් කියලා මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. manufacturing යටතේ මේගොල්ලෝ විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා this product is for sale and use in Sri Lanka කියලා. ඒකට හේතුව වෙන්නේ යාළුවනේ ඕනම branded electrical instrument එකක් design කරද්දී manufacturer විසින් ඒ අදාළ country එකේ දේශගුණයට ඒ country එකේ තියෙන නීති රීති වලට අදාළ network වලට support කරන විදිහට තමයි ඕනම electrical device එක ඒ රටට ගැලපෙන විදිහට ඒගොල්ලෝ design කරන්නේ. ඉතින් ඔයාලට ඕනම electrical device එකක් අරගෙන දිගු කාලයක් පාවිච්චි කරන්න ඕන නම් මේ manufacturer යටතේ තියෙන තොරතුරුත් කියවන්න අමතක කරන්න එපා. මුලින්ම අපි මේ විදිහට මේ බොක්ස් එකේ පොලිතින් කවර් එක ඉවත් කරගමු. ග්‍රැෆික් කවර් එකක් ඉවත් කරගත්තන් පස්සේ දැන් තමයි මට ෆෝන් එකේ රියල් බොක්ස් එක අතර ගන්න හම්බුනේ. මේක ඕපන් කරලා බලමු OPPO ලා මොනවද අපිට මේ බොක්ස් එකේ දීලා තියෙන දේවල් කියලා. මුලින්ම අපිට OPPO F7 Pro ෆෝන් එක තමයි මේ විදිහට දැක් ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහේ කවර් එකක දාලා තමයි මේගොල්ලෝ මේ ෆෝන් එක දීලා තියෙන්නේ අපිට. ඉතින් අපි දැනටවත් චුට්ටක් මේ ෆෝන් එක පැත්තකින් තියලා බලමු මේ බොක්ස් එකේ අපිට තව මොනවද මේගොල්ලෝ දීලා තියෙන දේවල් කියලා. මුලින්ම දැක ගන්න පුළුවන් OPPO logo එක සහිත මේ වගේ paper works දෙකක්. transparent back cover එකක් අපිට දැක ගන්න පුළුවන් මේ විදිහට. OPPO ලාගේ ස්පෙෂල් ටෙක්නොලොජි එකක් වන wall flash charging adapter එක තමයි මේ විදිහට අපිට දැක් ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ OPPO logo එක සහිතව type C cable එකක් අපිට ඊට පස්සේ මේ විදිහට දැක් ගන්න පුළුවන්. ඔයාලට මේක charging වලට සහ data transfer වලට ප්‍රයෝජනවත් වෙනවා. අවසාන වශයෙන් අපිට දැක් ගන්න පුළුවන් 3.5 jack එකක් සමගින OPPO hand free එක. දැන් තමයි OPPO F7 Pro ෆෝන් එක අතර ගන්න අවස්ථාවක් ලැබුණේ. මුලින්ම අපි ෆෝන් එකේ කවර් එක මේ විදිහට ඉවත් කරගමු. ෆෝන් එකේ පිටුපසට වෙන OPPO logo එක voltage ඉමි නම්බර් සඳහන් කරපු තවත් ස්ටිකර් එකක් අපිට දැක් ගන්න පුළුවන්. ඒකත් අපි මේ විදිහට ඉවත් කරගමු. මුලින්ම ෆෝන් එක ඔන් කරද්දී අපිට මේ වගේ ඩිස්ප්ලේ එකක් තමයි දැක් ගන්න ලැබෙන්නේ. ෆෝන් එක මුලින්ම ඔන් වුණාන් පස්සේ සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ටච් එක ගොඩාක් සෙන්සිටිව්.
ෆෝන් එකේ ලුක් එක ගත්තොත් ස්ලිම් පෙනුමක් තියෙනවා, මැට් ෆිනිෂ් එකක් තියෙනවා, බරින් ගොඩාක් අඩුයි මේ ෆෝන් එක. මැජික් බ්ලූ කලර් එක නිසා ඔයා ෆෝන් එක එමේ අත හරවන විට කලර්ස් වෙනස් වෙන විදිය මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. පිටපස කැමරා 4ක් සහ සීන් දිගට ෆ්ලෑෂ් ලයිට් එකක් මේක මෙතන දීලා තියෙනවා. පහලින් කෙරවලේ OPPO ලෝගෝ එක මේක ඩිස්ප්ලේ කරලා තියෙනවා. ෆෝන් එකේ දෙපස ගත්තොත් පවර් බටන් එක, වොලියුම් රෙක්වස්ට් එක, සිම් ට්‍රේ එක මේ විදියට දැක ගන්න පුළුවන්. ෆෝන් එකේ ඉදිරිපස සබ් මයික් එක සහ රිසීවර් එක මේ විදියට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ පිටපස 3.5 ජැක් හෝල් එක, මයික් එක, C පෝට් එක සහ ස්පීකර් හෝල්ස් මේ විදියට අපිට දැක ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ weight එක ගත්තොත් ග්‍රෑම් 164ක weight එකකින් තමයි මේ ෆෝන් එක මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒකෙන් ගොඩාක් අතට සැහැල්ලු වෙන විදිහට තමයි මේ ෆෝන් එක මේගොල්ලෝ නිෂ්පාදනය කරන්න උත්සාහ කරලා තියෙන්නේ. ස්පෙෂලි මේ ෆෝන් එකේ එජ් එක ගත්තොත් ගොඩාක් ස්මූත් අංශක 220ක එජ් එකක් තමයි මේ ෆෝන් එකට මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ මේ ෆෝන් එක ගොඩාක් ස්මාර්ට් විදිහට අපි අතට පත් කරන්න උත්සාහ කරලා තියෙනවා. ෆ්‍රන්ට් කැමරා එක ගත්තොත් 16 මෙගාපික්සල් සහ 2 මෙගාපික්සල් විදිහට කැමරා දෙකකින් තමයි මේක ෆ්‍රන්ට් කැමරා එක සමන්විත වෙන්නේ. ඉතින් මේක පන්ච් හෝල් එකේ කෙරවල එක ගොඩක් පොඩි ඉඩක තමයි මවුන්ට් කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් මේකවල ඩිස්ප්ලේ එකේ ඉඩ ගොඩක් සේවින් කරගන්න උත්සාහ කරලා තියෙනවා. කැමරා එකේ මැක්සිමම් වීඩියෝ ක්වොලිටි විදිහට 1080p වීඩියෝස් අපිට කැප්චර් කරන්න පුළුවන් විදිහට තමයි මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක අපිට මේගොල්ලෝ දීලා තියෙන්නේ. මේ ෆෝන් එකේ රියර් කැමරා එක ගත්තොත් කැමරා 4කින් සමන්විතයි මේ ෆෝන් එකේ රියර් කැමරා එක 48 මෙගාපික්සල් 8 මෙගාපික්සල් 2 මෙගාපික්සල් කැමරා දෙකක් විතර තමයි මේකේ කැමරා 4 සමන්විත වෙන්නේ. ඊට අමතරව සීන් දිගට බ්‍රයිට් ෆ්ලෑෂ් ලයිට් එකක් මේකට දීලා තියෙනවා. ඉතින් මේ ෆ්‍රන්ට් කැමරා එකෙන් 4K ක්වොලිටි වෙනකල් වීඩියෝස් අපිට කැප්චර් කරන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ. මේ ෆෝන් එකේ සිකියුරිටි ගැන කතා කළොත් ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එක සහ ෆේස් විසුවල්ස් පාවිච්චි කරලා අන්ලොක් කරගන්න පුළුවන් විදිහට තමයි මේ ෆෝන් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ. ඔයාලා සඳහන් කරන ආකාරයට 5 minute charge forward stroke වෙනින් තමයි ඒගොල්ලෝ මේ ෆෝන් එකේ charging system එකට තීම් එකක් දීලා තියෙන්නේ. ඔයාලට විනාඩි 53ක් ඇතුළත මේ ෆෝන් එක fully charge කරගන්න පුළුවන් අතර පැය 10ක කාලයක් ෆෝන් එකේ maximum features එකට පාවිච්චි කරන අවස්ථාව ලැබෙනවා. ඊට අමතරව ඔයාලට මේ ෆෝන් එක විනාඩි 5ක් charge කළොත් පැය 4ක් කතා කරන්න විතර අවස්ථාව ලැබෙන අතර ඔයාලට Instagram යනවා නම් පැය විනාඩි 9ක කාලයක් ඔයාලට සම්පූර්ණ Instagram විතරක් මේ ෆෝන් එකේ යන්න පුළුවන්. ඊට අමතරව YouTube යනවා නම් පැය විනාඩි 7ක කාලයක් ඔයාලට විනාඩි 5ක් charge කරලා YouTube විතරක් ඔයාලට යන්න පුළුවන් කියලා තමයි OPPO වල සඳහන් කරන්නේ. OPPO වල ස්පෙෂල් ටෙක්නොලොජි එකක් වන Vogue Flash charging adapter එක මේ ෆෝන් එකට ප්ලග් කළාන් පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි ඩිස්ප්ලේ එක දැක් ගන්න පුළුවන් වෙන්නේ. OPPO F17 Pro ෆෝන් එකේ main OS එක Android 10 තමයි run වෙන්නේ. ඊට අමතරව OPPO වල ස්පෙෂල් OS එකක් වන Color OS එක 7.2 version එක අපි මේ ෆෝන් එකේ දැක් ගන්න පුළුවන්. processor එක quad core processor එකක් තමයි මේ ෆෝන් එකට මේගොල්ලෝ දීලා තියෙන්නේ. 8GB RAM එකක් දීලා තියෙනවා මේ ෆෝන් එකට මේගොල්ලෝ. ඊට අමතරව 128GB internal memory එකක් සහ dual SIM විදිහට තමයි මේ ෆෝන් එක මේගොල්ලෝ පැත්තට පත් කරලා තියෙන්නේ. මේ ෆෝන් එකෙන් ගත්ත වීඩියෝ සැම්පල් කීපයක් මේ වීඩියෝ එක අවසානයේ වල බලන්න පුළුවන්. තවත් මේ ෆෝන් එක ගැන දන්න එක්ස්පීරියන්ස් බලන්න කමෙන්ට් සෙක්ෂන් එකේ ටෙක්නික් යාළුවෝ හැමෝම එක්කම ෂෙයා කරගන්න කියලා ආරාධනා කරමි. ටෙක්නික් යාළුවෝ හැමෝම බෙල් අයිකන් සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා තිබුණොත් මේ වගේ වීඩියෝ එකක් දාපු සෑහෙන නොටිෆිකේෂන් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්.